Yang pesan tu mana ni? Mana tu koyan ni? Ni apa mami? Koyan ni mi. Hari kian tu mana koyan ni kira? Tetapi apa mami dah selesai kata ini pun ikan mami hehe. Hari tu muka tu. Hat, oyo, koyan ni hari anda nak jual lagi. Manusia. Apa yang kau hendak bawa manusia kan? Mimi, bagian depa manusia kan? Itu ada mihitnya nama manusia. Inang kau ni sadacari. Manusia kan mana itu nama sadacari? Kau yang nama Morit. Mie ayam raju ke puta Morit kira itu apa? Hah? Perlu apa? Ayam raju puta Morit ni begini. Inang maka de sabat. Labak kata kau ni sendiri. Mang ni kat ni bang hujan ni meja sel kata itu lo memakat deh bang ni botak kan ni kat ni botak. Oh biar botak. Ikan marah botak ni. Marah botak kan tapi bang ni amu memakat air bang meja sel ikan ni. Bivasta kira memakat deh botak kan ikan ni uye. Ikan tu hujan. Hambuin deh mana? Hujan deh bang hambuin. Hey? Hujan deh bang hambuin ne? Kata hujan deh bang ni alu botak ni ikan. Koyan ni, koyan nanti hamba be. Eh mak iyan ni pa, mang koyan apa? Koyan nanti pa. Oye, oye, deng koyan ni pota nang hambu ini ne? Imbu, imbu tu kita tamu pota liar lagi baru ne ni. Eh mak kata apa ni? Hari di kata apa ni? Kita mai alut tu pota. Ada dah? Eh temai. Mami mana ada kerana kita kalau pernah kerja ni, enna kiu mana kita gasal apa ada lah, eno. Dewi, niatnya hebat ama. Enne enne kene bilau te enne ban niatnya enne kramanu kula. Mami, ekene mami, dengan gue hadan amai kene potter, mata wasiye na vidya te hadan na ori. Hadam? Api? Alu tim patkarna naiket, pramat tunak kideri patkarna. Tunak? Ayo edit. Nah, hebat juga tu nama mata bahasa yang noni. Hari, angka ekar, ganau kasiya, dana udah, nona tu pol lada. Pol le betul? Ah, pol le betul no titing kol lada sama. Kita beri nona betul no? Nona betul no nona tu. Ane so sweet, ni depan tu mana nona dana beri de? Ah, nah itu. Pulle betulna, nona betulna, depan tinne nona lada tamai wasiye. Itu kote angkat dekar. Api khambadimu. Itu kote balai tawurukeran lesi. Oke, ting alut deh, nimein dehbiya. Oke, ekal indulah naik, patte ne kote depan tera khambad dekar tamai kari. Ihi makalana, mata wasi. Eko mud? I think balai magtane. Ah. Mam balen na vidya itu, mangi lassan na itu, mang hina aven na vidya, khata keran na vidya, itu kota mi headed itu. Figure rekat. Oh kan eh ni, me ministru wetterakal weather value ni, value header wetterai. Eh kan eh me eh ni. Hari hari, itu kota tu na? Tu nak ne? Tu nak ne? Ne. Enang gue mih apa aja kalau kayakan ni, ametan gue potah awam marah di petak pinemaya, arah bayi mih bayi kiki. Mih bela abe di petak pinemaya kiki nekat, ego lantas sepetak ni dewiya, eh teh bayi. Mih, oke perliya lah, ibu raya kerana kocer bela mangki gue, oke liya mana ikmat keretor. Eh, mih kekang kiki ni di tempat mewali anda ber. Mih, oke mama kiki ni di tempat liwin nora. Eh, mih kekena kiki ni di tempat liya lah, tamai mih bade awul lela di ini. Dah muka dia lihat nuan? Mereka masa tu ni tu nato berasa nuan. Ini kena beraskan nuan. Orang ikat lihat nawa gaya penan nuan, beneka kalau nuan. Itu bahasa ekolik ada nuan. Itu bahasa tawa ikat lihat nuan. Itu bahasa ekorai makan nuan. Itu bahasa bena meka kalau nuan. Aik kolak ada nuan. Al apit me deng me deng me kira balang ini. Ali hari berak tin nuan ni. Kita mula dia lagi berak kerana ko. Hari dah muka dia lihat nuan. Madya prakash yang kena. Eh, mami, kekina kini itu dia prakash ni kutkan, be? Mami, alu tingkah dina, wewasta apa kena? Apa ayat? Madya prakash yang ni kutkan, mami sudah na beri. Eh, hari, jangan kau mangkir itu lihat nanti. Ane, mami, kole iraga tu mimi suingin kau dasar, mami tawat tawul kerana nanti kian, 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 kian. Kole iraga tu kau tu kira dana, madya selang kerana ni pa, aduh, mami dia jaga usah kerana pa. Kolak kada kada boru atau denawa,
api oya boru wed handunana vyavasthawa ane vyavasthawa mokono hadenne alutin liyenawa kiyanne api orenma kola galawenne ane me mokada une kavada vyavasthawa hadenne කොල්ල කඩ කඩ බොරුවට දෙනවා අපි ඔය බොරු වැඩ හඳුනනවා ව්‍යවස්ථාව අනේ ව්‍යවස්ථාව මොකෝ නොහැදෙන්නේ අනේ කුමරිය කුමරිය තවත් ලස්සන වෙලා අනේ හොඳ කුමරියනේ රජතුමාට කියන්නකෝ කුමරිය දැන් ලියන්නේ කියන්නේ වියත්තා පොත අලුතෙන් හදන හින්දා පව පොතත් අලුතෙන් හදන්න කියලාද ලස්සනට මේ වැඩේ කරන්න පුළුවන්නේ කුමරිය දැන් බලන්න මෙන්න මේ මුල් කොටස අරගන්නවා නම ගම වයස ලිපිණිය සඳහන් කරන්න මැද කොටස ගන්නවා පව වැඩ ටික සඳහන් කරන්න මෙන්න මේ කොනේ කොටස ගන්නවා කුමරිය උන්ට දෙන්න ඕනි දඬුවම් ටික සඳහන් කරන්න එතකොට දැන් මේ මිනිස්සු ඉඳලා හිටලා හරි පින් අතේ වැඩක් කරොත් ඒව දාන්න පින් පෙරා එකක් නැහනේ කෝ එහෙම් දැන් ඉඳලි හිටලවත් පින් අතේ වැඩක් කරන්නේ නැහැ කුමරිය මිමි මෙන්න පොත්තර පොත්තර මොකක්ද මැසේජ් එකක් එනවා බල මොකද්ද මොකද්ද මේ එහෙට මෙහෙට දඟලනවා මොකද්ද මේ සතු වෙන කියන්නේ සතුන්ට අපහාස කරයි සතුන් වර්ජනේ මේ බලන්න කුමරිය මේ බලන්නකෝ මේ මිනිස්සු නිකන් සත්තු වෙලානේ නේද? ඒකනේ කුමරිය නිකම් මිනිස්සුද මේ? නිකම් මිනිස්සුද මේ බලන්න මේ ජනතා නියෝජිතයෝ. ෂේ කුමරිය මම මේක ගිහලා රජතුමාට කියලා එන්නම් හොදේ. කුමරිය එන්න. මේ මේ ලියන්නේ. ලියන්නේ. මේ නීති උපදේශක හැටියට ඔය මේ දවස්වල කතා බහ වෙන අලුත් පොත ගැන මොකක්ද කියන්නේ මේ අපායට ඊළඟට පත් වෙන නායකයා ගැන අපි අලුත් ක්‍රම තුනක් ඉදිරිපත් කරමු ඉතින් බල හෙත් එහෙමනේ හරි ඉතින් හෙත් එහෙමනම් මෙහෙ මෙහෙම වුණාට ප්‍රශ්නයක් නැහනේ නෑ ප්‍රශ්නයක් වෙනවනේ බං බැරිද ඉතින් ඔක අපට වාසි වෙන විදියට මෙහෙ ඔක හදාගන්න පුළුවන් හරි මොකද එහෙනම් කරන්නේ පළවෙනි ක්‍රමේ ගන්නවා කාසියක් දානවා උඩ නෝනද පොල්ලද අපාමි නෝනෝ නෝනයිපා නෝන වැටුන බප්පේ පුංචාම නෝනේ එතකොට පොල්ල වැටුන පොල්ල වැටුනොත් ඉතින් කොල්ල ගොඩ ආවොත් යම පල්ලොන්ට පොල්ල තව නේ කියපු දෙය මට ඇහුණා මොකද්ද කිව්වේ ඇයි කිව්වේ මේ කොල්ල ගොඩ ආවොත් එහෙම යම් පල්ලන්ට පොල්ල තමයි කියලා මම කිව්වා නැතුව මේ කොන්ද කෙලින් තියා කතා කරපන් හරි කරන්න බැරිම වැඩේ තමයි ඔබට කියන්න කොල්ලාවත් කවුරු ආවත් යම පල්ලන්ට පොල්ල තමයි වා ඇත්තද ඇත්ත තමයි අම්මා පල්ලා අම්මා පල්ලා නෙවෙයි පුංචි අම්මා පල්ලා පස්සෙන් දාගෙන බුදු වෙන්න යම රජතුමනි ඔව් යම උපදේශක ප්‍රශ්න ගොඩයි ප්‍රශ්න ප්‍රශ්න ගොඩයි ඉතින් හොඳයි ප්‍රශ්න ගොඩක් තිබුණාම හොඳයිද හොඳයි නේද දැන් ඔය යමපල්ලන්ට ප්‍රශ්න තියෙනකොට අපේ පරිපාලන ප්‍රශ්න උන්ට තේරෙන්නේ නැහැ නේ එතකොට අපේ ප්‍රශ්න උන්ට තේරෙන්නේ මොනවද ප්‍රශ්න එමේ ප්‍රශ්න ගොඩක් කියලා කියන්නේ සත්තුවත් වර්ජනය මොකක් කිව්වා සත්තුස්තේ තර්ජනයක් නෑ නෑ වර්ජනයක් සත්තු ඔක්කොම වර්ජනය කරලා හා ඇයි සත්තු වර්ජනය කළා මේ අපේ දියවන්නාව ඇතුලේ සත්තුවගේ ඇසුරයි ගන්න සත්තුර ලැජ්ජ හිතලා උන් වර්ජනයක් කරා කවුද දන්නවද යමරජතුමනි කියලා තියෙන්නේ ඔව් පව් පොතේ ඉන්ඩිකේට් කරනවා දියවන්නා සභාවේ ලොක්ක කිව්වයි කියලා පත්‍රයේ තියෙනවා හැබැට ඔව් මේ බූරුව කියනවලු මේ බූරු වැඩ කරන්න එපා කියන හරක් කියනවලු යම රජතුමනි හරක් වැඩ කරන්න එපා කියනවා බල්ලු කියලු මේ බල් වැඩ නොකර ඉන්නවා කියන වහාම නීති උපදේශක ඇඳවුණු
හොඳයි අවස. එතකොට සිව්පාව විතරද වර්ජනය කරලා තියෙන්නේ? නෑ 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 මේ නයි කියනවලු ඇතුලේ නයි අරින්න එපැයි කි. අවසරයම රජතුමනි නීති උපදේශක අර අලුතෙන් ලියන විවත්තා පොතට ඇතුළත් කරන්න ඕනේ සභාවේ සත්තුමෙන් හැසුරුනොත් හූඩුගත කිරීමට නීතියෙන් ප්‍රතිපාදන තිබේ කියලා. එහෙමනම් ඉතින් යම රජතුමනි සත්තු අත්ත ලොකු කරන්න වෙනවා. ඇයි? ඇයි ඉතින් භාගෙට භාගයක්ම සත්තු වගේන හැසිරෙන්නේ? ඒත් එහෙමයි. මොකක් කිව්වේ? ඒත් එහෙමයි. දියනවා අමුණනවා මකනවා තව හොඳට හරියට උනන්දුයි වාගේ පෙන්නුවට ඔය වේවස්තාව හැදුනෝතින් හොඳට යහපත වෙන්නේ අප වැනි යම වැසියන්ට. මේ ලියන පොතලු මීට පස්සේ අපාය නීතිය වෙන්නේ. අපාය නීතිය කොහොමද බල්ලට ගිහින්න තියෙන්නේ? බල්ලට ගිහින්ද තමයි අලුත් පොතල් ලියන්නේ. මේ අලුත් පොත ලියනකොට අපාය හැමෝගෙම අදහස් ඒ පොතට ගන්නවා. හානේ සෝ ස්වීට්. මේ මටත් අදහසක් තියෙනවා. හානේ සෝ ස්වීට්. මොකක් හරි ගොන් අදහසක් ඇති. මේ ඔය පොත ලියනකොට ලියවෙන්න ඕනේ රජතුමාගේ ඇවෑමෙන් පසු මේ අපායේ බලය දේවියට අයිතිය කියලා. නෑ නෑ ඩඩා. ඒක ලියවෙන්න ඕනේ මෙහෙමයි. රජතුමාගේ ඇවෑමෙන් පසුව අපායේ බලය නීත්‍යානුකූල දේවිය සඳහා. ඕ නීත්‍යානුකූල කියලා මොකටද මේ? අනේ මේ නීත්‍යානුකූල ඕනේ දේවියට අයිති කියලා ලියන්න. බැබැ නීතිය ගැන හැම කරද්දි මේ නීතියට පටහැනි වැඩ කරන්න බැහැනේ නීති පොතක් හදද්දි. ඕ මී ඕන තරම් ඔය නීතියට පටහැනි දේවල් කරන්නේ. දැන් නේ එළියට එන්නේ මේ ගොල්ලන්ගේ මේ ඕනාපාකම් ඔක්කොම. කවුරු කොහොම කිව්වත් කවුරු කොහොම අදහස් දැක්වුවත් අපේ උමනාවලට තමයි ඕක හැදෙන්නේ. හරියට හරි. දුවට තේරුණා. අරගෙන එනකොට ලියාගෙන ඔය පොත පුච්චනවා. ඩොඩා. පුංචියමත් මාර පොත පෙරලන්න හදන්නේ නේද? හැමෝම එන්නේ මේකට දුවේ. අපි ඉන්නකන් ඕවා වාන ඩඩා. ඒත් එහෙමයි.